නිසල් ටෙක් ඇකඩමි YouTube channel එකට සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ YouTube අලුත් අප්ඩේට් වලින් පස්සේ හරියටම ෂෝට් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන විදිහ තමයි අද මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ. වීඩියෝ එකට යන්න කලින් ඔයාලත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. එහෙනම් අපි බලමු අලුත් අප්ඩේට් වලින් පස්සේ කොහොමද හරියටම ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරන්න කියලා. ඔයාලා පළවෙනිම බලන්න ඔයාලගේ YouTube app එක අප්ඩේට් කරලාද තියෙන්නේ කියලා. අප්ඩේට් කරලා නැත්නම් ඔයාලා YouTube app එක අප්ඩේට් කරලා මෙන්න මේ වැඩේ කරන්න. ඔයාලා දැන් YouTube app එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් YouTube app එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට දැන් පේනවා මෙතන අලුතෙන් අපේ ටැබ් එකක් ඇවිල්ලා තියෙනවා ෂෝට් කියන එක. අර ට්‍රෙන්ඩින් ටැබ් එක නැතුව මෙතනට ෂෝට් කියන එක ඇවිල්ලා තියෙනවා. තව දැන් මේ ධන ලකුණු ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් create a short කියලා තියෙනවා. එන්න එතනින් තමයි දැන් අලුත්ම අප්ඩේට් එකෙන් පස්සේ ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරන්න. අපි ඉස්සර නම් අප්ඩේට් කරේ අන්තිමට #shorts කියලා දාලානේ ටයිටල් එකේ description එකේ. දැන් එහෙම නෙමෙයි මෙන්න මේ create a short කියන තැනින් අපිට කෙලින්ම ෂෝට් වීඩියෝ එකක් හදන්නත් පුළුවන් නැත්නම් හදපයක් එතනින් අප්ලෝඩ් කරන්නත් පුළුවන්. අපි බලමු කොහොමද අප්ලෝඩ් කරන්න කියලා. ඔයාලා දැන් ධන ලකුණු ටච් කරලා create a short කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ කැමරා එක ඕන් වෙනවා. ඔයාලා දැන් මොකක් කරේ ෂෝට් වීඩියෝ එකක් හදනවා නම් ඔයාලට කැමරා එකෙන් රෙකෝඩ් කරලා හදා ගන්න පුළුවන්. මම දැන් කියන්නම් කොහොමද රෙකෝඩ් කරන්න කියලා. ඔයාලට මම නැත්නම් ෆ්ලිප් කියලා තියෙනවා. එතනින් පුළුවන් කැමරා එක මාරු කරන්න සෙල්ෆි කැමරා එකද බැක් කැමරා එකද කියලා. ඊට පස්සේ ඔයාලට දැන් රෙකෝඩ් කරන්න ඕන වෙද්දි මෙන්න මේ රවුම ටච් කරන්න. එතකොට ටෙක්ස්ට් එනවා. ඊට පස්සේ ඒක රෙකෝඩ් වෙලා ඇති වුණාට පස්සේ ඔයාලා ඒක ආයෙ ටච් කරන්න. එතකොට ස්ටොප් වෙනවා. ඊට කලින් මම ඔයාලට කියන්නම් කොහොමද මෙන්න මේකේ ස්පීඩ් එක මාරු කරන්න කියලා. දැන් ඔයාලට පේනවා මෙතන ස්පීඩ් එක තියෙනවා. මෙතන ඔයාලට රෙකෝඩ් වෙන ස්පීඩ් එක ඔයාලට මෙතන වෙනස් කරන්න පුළුවන්. තව ඔයාලට පුළුවන් මෙතන ටයිම් එකක් දාන්න. රෙකෝඩ් එක ස්ටාර්ට් වෙන ටයිම් එකක් දාන්න පුළුවන්. එන්නේ ටික ඔයාලා හදාගත්තට පස්සේ තමයි මෙන්න මේ රෙකෝඩ් එක ස්ටාර්ට් කරන්න ඕනේ. දැන් ඔයාලට මෙතන දැන් රෙකෝඩ් කරලා වැරදුනොත් එහෙම ඔයාලට වෙන මෙතන කතිරයක් තියෙනවා. එන්නේ ඒක ටච් කරලා ඔයාලා ඩිලීට් කරන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ පුළුවන් මෙතන රෙකෝඩ් කරන්න. නැත්නම් ඔයාලා ගැලරි එකක් මොකක් හරි හදපු එකක් තියෙනවා නම් එතනින් ඔයාලට තෝරගන්න පුළුවන්. මෙන්න මේ හා පැත්තේ කොටුවක් වගේ තියෙන එන්නේ එකෙන් ඔයාලා ගැලරි එකට වීඩියෝ ගිහලා තෝරගන්න පුළුවන්. ඔයාලා දැන් මෙන්න මේ රෙකෝඩ් අයිකන් එක ටච් කරාට පස්සේ ඒක කරලා ඉවර වෙලා ඔයාලට පේනවා මෙන්න මෙතන හරි ලකුණක් තියෙනවා. එන්නේ ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මියුසික් ඇඩ් කරන්න පුළුවන්, ටෙක්ස්ට් ඇඩ් කරන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන සවුන්ඩ් කියලා දෙනවා. ඒකට ගියාට පස්සේ මෙන්න මේ YouTube app එකෙන්ම දෙන මියුසික් තියෙනවා. ඒ ඔයාලට මෙතනින් තෝරලා දාගන්න පුළුවන්. තව ඔයාලට පුළුවන් මෙතන ටෙක්ස්ට් ඇඩ් කරන්න. ඔයාලට පේනවා මෙතන ටෙක්ස්ට් දාන්න පුළුවන් ලියලා. ඔයාලට මෙතනින් මොනවා හරි කැමති ටෙක්ස්ට් එකක් මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්. තව ෆිල්ටර්ස් දාගන්න පුළුවන්. ඒ වගේ දේවල් දාගන්න පුළුවන්. ඊට පස්සේ එන්නේ විදිහට දාගත්තට පස්සේ ඔයාලට පේනවා next කියලා තියෙනවා. එන්නේ ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට සාමාන්‍ය විදිහට YouTube වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා වගේ එනවා. මෙතන ඔයාලට ටයිටල් එකක් දාන්න තමයි තියෙන්නේ. ටයිටල් එකක් දාලා ඔයාලට මෙතන පබ්ලික් කියන එක දාලා මේ එතන අපිට කැමති ඔඩියන්ස් එක තෝරන්න තියෙනවා. ඔයාලා දාන්න ඕන no it's not made for kids කියන එක. ඒක දාලා ඔයාලට අප්ලෝඩ් කියන එක ටච් කරන් තියෙන්නේ. එතකොට ෂෝට් වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. එතකොට අපිට දැන් මෙහෙම කරද්දී අන්තිමට #short කියලා දාන්න ඕනේ නැහැ. මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරන්න පුළුවන්. මං හිතනවා ඔයාලට අලුත් අප්ඩේට් වලින් පස්සේ ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරන විදිහ තේරෙන්නේ නැති කියලා. එහෙනම් මගේ වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න. මේ වගේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ට දෙනකන් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඊට තියෙන රතුපට subscribe button එක click කරලා ඊට හැපැත්තේ තියෙන bell එක click කරන්න. එහෙනම් අපි ඊළඟ දවස් වල වීඩියෝ එකෙන් හම්බෙමු. සියලු දාටම සුබ දවසක්.